හරි ඉතින් යාළුවනේ ආයුබෝවන් කියලා කවිෂ ටෙක්නොලොජි YouTube channel එක සාදරයෙන් පිළිගන්නවා ඔයාලව. අද මම වීඩියෝ එකක් කතා කරන්න බැලුවා YouTube intro එක ලේසියෙන්ම කොහොමද හදාගන්නේ කියලා. වෙන කතාවක් අපි වීඩියෝ යන කලින් පොඩි දෙයක් ඉල්ලීමක් කරනවා. ඔයාලා මගේ YouTube channel එක තාම subscribe කරලා නැත්නම් මතකද පහළින් තියෙන subscribe button එක click කරලා notification bell එක all icon එක දාලා තියාගන්න. එතකොට මම වීඩියෝ එක දාපු ගමන් ඔයාලා ඒ notification එක හරහා වීඩියෝ එක බලා ගන්න පුළුවන්. හරි යාළුවනේ අපි යන් වීඩියෝ එකට. හරි ඉතින් යාළුවනේ අපි ගොඩක් කට්ටිය දන්න ඇප් එකක් ගැන මම අද වීඩියෝ එක ගෙනාවේ. ඔයාලා දන්නේ නැති ඉන්ට්‍රෝ මාක කියන YouTube ඉන්ට්‍රෝ හදන ඇප් එක ගැන මම අද ඒ ඇප් එකෙන් තමයි ඔයාලට ඉන්ට්‍රෝ හදන්න කියලා දෙන්නේ. හරි. ඔයාලට මෙන්න මේක ඉන්ටර්ෆේස් එක බලා ගන්න පුළුවන් ඇප් එක දාගත්තාන් පස්සේ හරි හොඳ ඉන්ට්‍රෝ එකක් බලා ගන්න පුළුවන්. ඊපස්සේ මේකේ ගයිඩ් එකක් එනවා මුලින්ම. හරි යාළුවනේ මම අද ඔයාලට වීඩියෝ එකට ගේන්න හින්දා මම ගන්න ඉන්ට්‍රෝ එකක් අද. මම ගන්න මෙතන ගේමින් ලොගෝ එක ගන්නවා. හරි ඉතින් යාළුවනේ මෙන්න මෙතන දෙන ඩවුන්ලෝඩ් අයිකන් එක ඒක ක්ලික් කරන්න ඕනේ. හරි යාළුවනේ ඒවත් ටයිටල් කියලා දෙන්න තියෙනවා. ටයිටල් එකට අපිට පුළුවන් දෙන්න කැමති දෙයක්. මම දෙනවා subscribe කියලා මගේ channel එකට. ඔයාලා මේ වීඩියෝ එක මම තේින්න දෙයක් තියෙනවා නම් comment box එකේ comment එකක් දාන්න. හරිය දෙන්න ඕනේ. හරි යාළුවනේ ආයෙ හන්පත හරිය දීලා අපේ channel එක logo එක ගන්න ඕනේ. හරි ඉතින් යාළුවනේ මම මගේ logo එක අරන් දෙන්නේ. සිතන හරිය දෙනවා. හරි ඉතින් යාළුවනේ ඔයාලට මොනවද තේරෙන්නද දෙනවා. අපි බලමු පොඩ්ඩක් වීඩියෝ එක. මේක තමයි අපේ වීඩියෝ එක. අපි ඉතින් මේකට මියුසික් එකක් ඇඩ් කරලා ගමු වීඩියෝ එක නැත්නම් වීඩියෝ ලස්සන වෙන්න ඉන්ට්‍රෝ එක ලස්සන වෙන්න මියුසික් එකක් ඇඩ් කරලා ගමු. අපි කැමති මියුසික් එකක් දාගන්න පුළුවන්. හරි ඉතින් යාළුවනේ මෙතන හරිය දීලා මේක සේව් කරගන්න ඕනේ. ඉතින් යාළුවනේ මගේ වීඩියෝ එක මොනවා අඩුපාඩු තියෙනවා මම බාලා කමෙන්ට් බොක්ස් එකෙන් කමෙන්ට් එකක් දාන්න. තව වීඩියෝ මොනවද හදාගන්න ඕන දේවල් තියෙනවා නම් කමෙන්ට් බොක්ස් එකේ කමෙන්ට් එකක් දාන්න. ඔයාලා මොනවද තීරණ දෙයක් තියෙනවා නම් ඒකත් කමෙන්ට් බොක්ස් එකේ කමෙන්ට් එක දාන්න. ඔයාලගේ යාළුවන් අතර මගේ වීඩියෝ එක ෂෙයා කරන්න. ඉතින් යාළුවනේ වීඩියෝ එක ඉවර කරන්න කලින් පොඩි දෙයක් ඉල්ලීමක් කරනවා. ඔයාලා මගේ YouTube channel එක තාම subscribe කරලා නැත්නම් මතකද කවිෂ ටෙක්නොලොජි YouTube channel එක subscribe කරලා notification bell එක all icon එක දාලා තියාගන්න. ඒකට මම වීඩියෝ දාපු ගමන් ඔයාලට ඒ වීඩියෝ එක බලා ගන්න පුළුවන්. ඔයාලා මතකද World Tech Hub LK YouTube channel එක subscribe කරන්න. ඉතින් එහෙනම් යාළුවනේ වීඩියෝ එක ඉවරයි. අදට සමු ගන්නවා. හැමෝටම සුබ දවසක්.